Hello lovelies! RM Lifestyle channel එකට ඉතින් ඕගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක තමයි කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ දෙවැනි එපිසෝඩ් එක. අපි ඕස්ට්‍රියා ගමනේ අපි alpine slide එකේ ගිය ඇඩ්වෙන්චර් ගමන තමයි අද වීඩියෝ එකකින් ඔයගොල්ලන් එක්ක ෂෙයා කරන්නේ. ඉතින් අපේ වීඩියෝස් වලට කැමති නම් ඔයගොල්ලෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මේ ගමන යන්න කැමතිද? කැමති නම් අපිට කමෙන්ට් එකක් දාලා අපිට කියන්න එක. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ ඇඩ්වෙන්චර්ස් බලන්න කැමති නම් අපේ channel එකේ අපිව subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් ඔයගොල්ලන්ට වීඩියෝ එක බලන්න දෙන්න යන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. පරිස්සමෙන් ඉන්න. මේ වැඩේට නම් ළමයි ගොඩක් ආසයි. ළමයි ටික අයිති කරගෙන ඉන්නේ. වතුර අරිනවා, වතුර වහනවා, වතුර බ්ලොක් කරනවා. මෙන්න මෙතනින් තමයි වතුර ඔක්කොම මේ එන්නේ අවුල්පතක් වගේ. ඒක තමයි මේ දිගටම පොඩි ස්ට්‍රීම් එකක් විදිහට යන්නේ ලේක් එකට. ඉතින් හැමතැනම තියෙනවා මේ වගේ වතුර අරින වහන සිස්ටම්. ඉතින් බබාලා හරි ආසයි සෙල්ලම් කරන්න. ලියම්ට සෙල්ලම් කරන්න විදිහක් නැහැ. කට්ටියක් අයිති කරන් ඉන්නේ. Oh well, Baba, we have to wait a little bit more, okay? Yes. Oh dear. Raju, what are relaxing ඉන්නවා එතන? අපි දැන් ට්‍රේන් එක යනකම් තමයි ඉන්නේ. ට්‍රේන් එක 3:20ට එනවා කියනවා. ඉතින් ට්‍රේන් එකේ පොඩි රවුමක් යන තමයි අපි ආසාවෙන් දැන් බලන් ඉන්නේ. ඊට පස්සේ ටූබ් ගන් එකේ යන්න තමයි ප්ලෑන් එක. අර තියෙන ටූබ් ගන් එක අන්න ඕක තමයි මම යන්න ආසාවෙන් ආවේ. බලමු. excited. ලොක් කිව් එකක් තියෙනවා කාස්ටර්ස් වල යන්න. අනාගත තමයි කාස්ටර්ස් වල තියන්නේ. දැන් බලමු අපි. excited. Okay guys, අපි දැන් කිව් එකේ ළඟටම ඇවිල්ලා ඉන්නේ. ගොඩක් අය බලන් ඉන්නේ කාස්ටර් එකේ යන්න. ලස්සන view එක දාලා යන්නත් දුකයි. So මේ කාස්ටර් එකේ පිටිපස්සේ තමයි මේ ඩිස්ප්ලේ කරලා තියෙන්නේ. එතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. මේ තියෙන්නේ එතන. ඒකේ පිටිපස්ස බ්‍රේක් කරද්දි බ්‍රේක් වෙන විදිහ තමයි පේන්නේ. ඉතින් අපිට බය වෙන්න දෙයක් නැහැ. අපිට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් බ්‍රේක් එක. පිළියන් දඟමල්ල තාම ඇවිත් ඉන්නේ.
Wow. This is amazing. Oh my gosh. Oh my gosh. Okay. Oh, okay.
dragon එකේ ගියා. ඒක රෙඩික්මන්ට් ඉවරුණා. එවනට හරිම shock. Liam, you are too adventurous. Good boy, just like me. පොඩක් ගන්න නෑ හොඳටම හිටියා යා තාත්තා එක තමයි ආවේ Liam. රජීව එක්ක ගියේ මම ඉස්සරහින් ආවේ. හොමෝ ඒක නම් හරිම නියම adventurous adventure එකක්. shock අපි trip එක ගොඩක් success ඇත්තටම කියනවා නම්. one day trip Austria. මෙතන කරන්න යන්නේ. දැන් අපි ගෙදර යනවා. පැය 3:00ක් විතර යනවා අපි ගෙදර යන්නේ. ඉතින් ඇත්තටම ලස්සන Austria. මේ ගමන ලියම්ගේ පළවෙනි trip එක abroad country එකට ආවේ. ඉතින් ඇත්තටම අපිට යන්න ආසෙලා තිබ්බ site එකේ කොහේ හරි ඉතින් අපි green pass නැතිනම් අපි fly කරන්නේ නැහැ මේ සමයකේ. අපි ළඟට බලනවා හරි යන්න. මේ වගේ excited shock දැනට යන්න තමයි ඉතින් guys මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක enjoy කරා කියලා. ඉතින් one day trip එකට මේ Mieders වලට ඇවිල්ලා ඔයගොල්ලන් කරන්න දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඒ උදේම ආවොත් හවස් වෙනකම් ඔක්කොම දේවල් ටික කරගන්න පුළුවන්. කරලා හවස් වෙද්දී Austria එකේ ගෙදර එන්නත් පුළුවන්. ඉතින් ගෙදර එන්න කියන පල්ලෙහාට එන්න කන්නේ පල්ලෙහාට එන්න පුළුවන්. ඉතින් guys අද නවතිනවා. ඊළඟ adventure එකකින් හම්බෙමු. බලන්න ලස්සන picture එකක්. මට ඇත්තටම පොඩ්ඩක්වත් මහන්සි නෑ excited. බබත් හොඳටම හිටියා. එයා ගොඩාක් enjoy කරා. පොඩි බබාලට enjoy කරන්න පුළුවන්. ඉතින් මම ඇත්තටම recommend කරනවා මේ place එක ඔයගලන්ට Mieders වලට එන්න ඇවිල්ලා මේ adventures ඔක්කොම කරන්න. කරලා ඔයගලෝ පණින්න. එහෙනම් ඔය හම්බෙමු. bye. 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 Bye bye.